හාමුදුරුවන්ගේ පිහිටෙන් ලංකාදීපයත් විශ්වයත් ආරක්ෂා කර දෙන්නා වූ මහා විෂ්ණු දේවතා හාමුදුරුවනේ, මහා භද්‍ර කල්පය පවතිනවා මතු බුදු වෙන මහා කාලී අම්මේ ඔබ වහන්සේලාටත් යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආධිපති ඊශ්වර දෙවියනි ඔබ වහන්සේලාටත් ගණපති ගණ දේවතා හාමුදුරුවනි, හනුමා දේවතා හාමුදුරුවනි, ධන්වන්තර උපුල්වන් සූර්ය වැහිවලාක ආලෝක දේවතා හාමුදුරුවනි ඔබ වහන්සේලාටත් මේ 33 කෝටියක් මේ විශ්වය ලෝක පාලනය කරන සතර දිග්භාගයේ සතරවරන් දෙවියනි, බුධ රාෂ්ට්‍ර විරුඩ විරූපාක්ෂ වෛශ්‍රවණ වෙසමුණ කියන සතරවරන් සතර දෙවියනි ඔබ වහන්සේලාටත් ලංකාදීපයත් ආරක්ෂා කර දෙන්නා වූ මහා විෂ්ණු දේවතා හාමුදුරුවනේ ඔබ වහන්සේලාටත් මේ දරු සම්පත් ආරක්ෂා කර දෙන්න කියලා අවසරයක් ඉල්ලනවා, පිහිටක් ඉල්ලනවා. ඒ වගේම මේ දරු සම්පත් විසින් ඔබ වහන්සේලාගේ පට පඬුරු පුද පූජා ආලෝක විලද මේ පැණි සත්කාර පූජා කරනවා. ජයශ්‍රී මහා බෝධිය රුවන්වැලි සෑය අභයගිරිය සියලු ස්ථාන වලටත් ඒ දරුවෝ යම්කිසි කාරණා සිත් තුළ තිබිලා ඔබ වහන්සේලාගෙන් පිහිටක් පතන්නේ. ඔබ වහන්සේ අසාධාරණයක් නැතුව සාධාරණයක් නැතුව ඔබ වහන්සේ දරුවන්ට නිසි ආකාරයේ දේ නියම විදියට සාර්ථක කරලා දෙන්න උනයි. ඒ වගේම සමහර දරුවන්ට පවුල් සමගි සමාදානය වුණ ඔබ වහන්සේලා වෙනුවෙන් පට පඬුරු පුද පූජා ආලෝක ඉල්ලනවා. ඒ දේ නිසි ආකාර සාර්ථක කර දෙන්න. ලෙඩ දුක් කරදර කනාගාටු නිදන්ගත රෝග රැකී රක්සා ව්‍යාපාර කටයුතු දරු සම්පත් ලැබීමට ඒ වගේම ලෙඩ දුක් වලට නිදන්ගත රෝග වලට ඒ දරු සම්පත් පිහිටක් ඉල්ලනවා. ඔබ වහන්සේ නිසි ආකාර ඒ දරුවන්ට පිහිට වෙලා මා කරන සියලු දේ සාර්ථක කර දෙන්නත්, හිතන පතන සියලු දේ සාර්ථක කර දෙන්නත්, අත් වැරැද්දක් කට වැරැද්දක් ඌ වැරැද්දක් නැතුව ඒ දරු සම්පත්ගේ සියලුම දේ සියලු විදිහට සාර්ථක කරලා ලංකාදීපයටත් විශ්වයටත් ආරක්ෂා කර දෙන්න 33 කෝටියක් මේ විශ්ව ලෝක පාලනය කරන සතර දිග්භාගයේ සතර වරන් දෙවියනි සත්පත්තිනි යම් මේ ඔබ වහන්සේට මතු මුදු වෙන්න මේ දරුවන්ගේ සියලු ලෙඩ දුක් කරදර කනාගාටු නිදන්ගත රෝග සියලු දෝෂ දුරු කර වේවා, දුරු වේවා. 33 කෝටියක් දෙවියෝ රැක දේවා, බල වේවා, සිතුම් පැතුම් ඉටු වේවා. සාදු සාදු සාදු. 55,000ට අවසර මෙලොව සත් වාරයක් පහළ වූයින් සත්පත්තිනි යන නාමයෙන් ප්‍රසිද්ධ වන ඔබ දෙවියන් වහන්සේ දෙමට මලෙන් කණිවල් මාලාවෙන් පිනිබිදු වෙන්නයි කඳුලේ සිග රැල්ලෙන් මවිත අබෙන් මෙසේ සත් වාරයක් ලොව පහළ වූ සත්පත්නි දිව්‍ය රාජ උත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේගේ තේජානුභාවයෙන් ඔබ නවගමු හිමාල වලයට සුරලොවින් සතර පැත්ත කපා පලගන්න වරන් දුන්නා වූ සත්‍යවාදී සැබෑවින් සත්පත්නි දිව්‍ය රාජ උත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේලාටත් ලංකාදීපයත් විශ්වයත් ආරක්ෂා කර දෙන්නා වූ මහා විෂ්ණු දේවතා හාමුදුරුවනි, මහා භද්‍ර කල්පය පවතින මතු බුදු වෙන මහා කාලි මෑණියන් වහන්සේ ඔබ වහන්සේලාටත් කබලෑවට අධිපති ඔඩි සිද්ධ සූනියන් අයියනායක දේවතා හාමුදුරුවනි ඔබ වහන්සේලාටත් සකල විරාජමාන සිංහාන්තර අන්තර්ගත රුහුණු පිහිටි මායා තුන් සිංහලේ රුහුණු දේශාවිත වන්නා සකල තේජානුභාවන්ත විපුල ගුණ සනස්සිර මයුරාරූಢ පින්වත් කතරගම දිව්‍ය රාජ උත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේගේ තේජානුභාවයෙන් ඔබ වහන්සේ සියලු දරුවන්ගේ සියලු කාරණා ප්‍රාර්ථනා නිරන්තරයෙන්ම සාර්ථක වේවා. ලංකාදීපයත් අල්ලා රටේ දරු ප්‍රාණ ඔබ වහන්සේලා වෙනුවෙන් පිහිටක් පතනවා. ඔබ වහන්සේලා ජයශ්‍රී මහා බෝධින් භාරතුන් කළු දේවතා බණ්ඩාර දේවතා හාමුදුරුවන්ගේ පිහිට බල පෙන්වා දෙනවා. සත්‍යවාදිනා ඔබ වහන්සේ නිසි ආකාර වේ දරුවන්ගේ සිතුම් පැතුම් නිසි ආකාර ඉෂ්ට වේවා, ඉෂ්ට වේවා. සිතුම් පැතුම් ආලෝක ඉෂ්ට වේවා. සිතන පතන නිදන්ගත රෝග දුරු වේවා. 33 කෝටිය දෙවියෝ රැක දේවා, බල වේවා. සිතුම් පැතුම් ඒකාන්තයෙන්ම සාර්ථක වේවා, සාර්ථක වේවා. සාදු සාදු සාදු. තවද මේ දරුවන්ගේ වරම් මාලා ඇත්තන් ඥාති මුත්තාදියන් ඇත්තන් අයසාක මයසාක උඩේ යන්න බිම යන කුරා කෝපියටත් මළගිය ඥාති ඇත්තන් දෙන පින් අනුමෝදන් මේ දෙන පින් පෙත් බල මහිමෙන් නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. ජය ශ්‍රී මහා බෝධින් බාරුතුන් කළු දේවතා බණ්ඩාර දේවතා හාමුදුරුවන්ගේ පිහිටෙන් ආනුභාවයෙන් නිදන්ගත රෝග දුරු වේ, දරු සම්පත් සිතන පතන සියලු දේ ඒකාන්තයෙන්ම සාර්ථක වේවා, සාර්ථක වේවා. සාදු සාදු සාදු.